දාලා තියෙන සමහර ඉස්තමෙන්තු ගැන මම පුදුම වුණා. DSN නායක මැතිතුමාට මල් මාලා දාන්න රුපියල් 97000යි. දැන් අපි එක්සත් ජාතික පක්ෂයෙන් මේක කරද්දි අපි වේදන් කරේ මල් මාල වලට විතරයි. ඉතින් මම දන්නේ නැහැ කොහොමද මේක 97000 වුනේ. ජාතික ගීය ගයන්න ඉල්ලා තිබුණා 118000ක්. විශේෂ දලදා පූජාව හා මහපිරි දේශනාව සර්ව ආගමික වතාවත් නිදහස් චතුරස්‍රයේදී පැවැත්වෙන සංස්කෘතික සංදර්ශනය ගාලුමුද්‍ර පිටියේදී පැවැත්වෙන සාම්ප්‍රදායික නිදහස් සැමරුම් ප්‍රධාන උත්සවය මහජනතාවට නොමිලේ ජාතික උද්‍යාන හා ජාතික සත්වෝද්‍යාන ප්‍රදර්ශනය යාපනය සංස්කෘතික මධ්‍යස්ථානයේ විවෘත කිරීම මහනුවර ජනරජ පෙරහැර දෙවුන්දර තුඩුවේ සිට පේදුරුතුරෝ දක්වා නිදහස් පාපදි සවාරිය පැවැත්වීම ආදී විශේෂ වැඩසටහන් රැසක් මෙවර නිදහස් දිනයට සමගාමීව පැවැත්වෙනවා. පස්වැනි නිදහස් දින උත්සවයේ සැමරීමට වෙන් කර ඇති මුදල් ප්‍රතිපාදන සම්බන්ධයෙන් ජනතාව තුළ දැවැන්ත විරෝධයක් පවතින බවද ජනාධිපතිවරයා මෙහිදී සිහිපත් කළා. මේ වියදම් පුළුවන් තරම් අමාත්‍යාංශයේ තුලින් කරගන්න. දාලා තියෙන සමහර ඉස්තමෙන්තු ගැන මම පුදුම වුණා. DSN නායක මැතිතුමාට මල් මාලා දාන්න රුපියල් 97000යි. දැන් අපි එක්සත් ජාතික පක්ෂයෙන් මේක කරද්දි අපි වියදම් කරේ මල් මාල වලට විතරයි. ඉතින් මම දන්නේ නැහැ කොහොමද මේක 97000 වුනේ. ජාතික ගීය ගයන්න ඉල්ලා තිබුණා 118000ක්. පින ඉස්සර කරේ මම ඇදී මේ බස් වලට ගෙව්වා. ආහාර ටිකක් දුන්නේ ආවේ ළමයින්ට. මේවා එක එක අය දානකොට ආපහු බලන්න ඕනේ ලේකම්තුමා. අපි කොහොමද මේකෙන් කරන්න කියලා මම බැලුවේ ප්‍රධාන වශයෙන් අපි මුදල් වෙන් කරන්න තියෙන්නේ එකක් නාගරික වනාන්තර වලට මේ සැරේ ඩුබායි කොප් 28 ට යන්න ඉස්සෙල්ලා අපි බලාපොරොත්තු වෙන්නේ මේක ආරම්භ කළා යන්න. ඉතින් සම්පූර්ණ මුදල මේ සැරේ වුමනා නැහැ. කොහොමත් ඒකට මම හිතන්නේ මිලියන 50ක් 100ක් විතර වෙන් කරලා තියෙන්නේ. ඊට අමතරව අපි වෙනම මුදල් හොයාගන්න ඉන්නේ ශේෂයෙන්ම දේශගුණ විපර්යාස විශ්වවිද්‍යාලය. ඒ දීර්ඝකාලීන රටට සිදු වෙනවා. මේවා බොහෝ දුරට මම හිතන්නේ ලේකම්වරු දෙන්නත් භාණ්ඩාගාරය සාකච්ඡා කළා. තමන්ට තියෙන මුදල් වලින් ඒවා කරගෙන යන්න. කොහොමවත් දැනට මුදල් දෙන්න භාණ්ඩාගාරේ නැහැ. ප්‍රධානයකට දීලා අපි බලමු භාණ්ඩාගාරයේ කතා කරන්න. මොකද මිනිස්සුත් අපිට දොස් කියනවා විශාල මුදලක් වියදම් කරනවා. අපේ තියෙන මුදල් තුලින් කරනවන ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මං හිතන්නේ මේ දෙක මේ ලේකම්වරු දෙන්නෙක් ඔයගොල්ලෝ සාකච්ඡා කරලා ඒ කාරණා දිහා බලන්න. නැත්තම් මේ තියෙන වැඩසටහන නම් හොඳයි. අපේ 75 වෙනි සංවත්සරේ. අපි ඒක නොකරනවා නම් රටට හොඳ නැහැ. ඇත්ත කෙටියෙන්, දත්ත වැඩියෙන්, සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. Newsfirst YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග